ආයිබෝවන් ඔයගොල්ලෝ මේක තෙලා ඉන්නේ Red Box YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදාගන්න යන්නේ මේ වගේ ලස්සන flower basket එකක්. අපි බලමු මේක හදාගන්න අපිට ඕන කරන දේවල් මොනවද කියලා. කළු පාටින්, දම් පාටින්, කොළ පාටින් A4 කලර් ටිකක් මේ වගේ බිසල් බෝඩ් කෑල්ලක් මම අරගෙන තියෙනවා Red Box නිෂ්පාදන වලින් මේ වගේ ලස්සන මල් ටිකක්. බ්‍රිසල් බෝඩ් එකෙන් මම මේ විදිහේ හැඩයක් කපාගෙන තියෙනවා. යට කොටස මේ වගේ අපේ බාස්කට් එකේ හැඩය වගේ කපලා උඩ කොටස අඩ කවයක් වෙන්න වගේ කපා ගන්න. අපි බලමු දැන් බාස්කට් එකේ යට කොටසට ඕන කොලේ කොහොමද හදාගන්නේ කියලා. මේ වගේ එකක් කපාගෙන තියෙනවා මම උස සෙන්ටිමීටර් 12ක් විතර අරගෙන මේ පැත්ත සෙන්ටිමීටර් 20ක් වගේ තමයි මම අරන් තියෙන්නේ. ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයක ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ දිගට හිටින්න සමාන දෙකෙන් මම කපාගෙන තියෙනවා මහත පටියකෝයි හීනි පටියකෝයි. අපි දැන් ඒක කෙරවලවල් දෙකට අලව ගමු. මේ විදිහට උඩ කෙලවරට අලවලා ඉතුරු කොටස යට කෙලවරට අලව ගන්නවා. ඊට පස්සේ මේක අපි අවාණක් වගේ එන හැඩයට කපා නවා ගන්න යන්නේ මේ විදිහට දෙපැත්තට දාර හිටින්න නවා ගන්න. මේ තේනේ මම ඒ වගේ නවා ගත්ත එක අපි දැන් ඒක මේ බෝඩ් එකට අලව ගන්න යන්නේ. මේ විදිහට ගම් ගාගෙන අපි ඒක මේකට අලව ගමු. මේ විදිහට මම අවාන වගේ කොටස ඇරට අලවලා උඩට කොළ පාට A4 එකෙන් අඩ කවය වගේ තියෙන හැම ප්‍රදේශයට අලව ගත්තා. දැන් අපි මේ වගේ ලස්සන ෆෙල්ට් පේපර් වලින් කපපු මල් ටිකක් අරන් තියෙනවා. දැන් ඒ ටික ලස්සනට අපි මේ උඩ කොළ පාට හරියට අලව ගමු. මලුයි කොළයි අලව ගමු. මේ තියෙන අපි ඉවර කරගත්ත ලස්සන ෆ්ලවර් බාස්කට් එක මම තවත් ලස්සන වෙන්න ඕන හින්දා ලස්සනට පොඩි මල් ටිකකුත් ඇලෙව්වා. ඒ වගේම මේ වගේ ලස්සන හෑන්ඩ් වර්ක් ඔයගලන්ට අපිත් එක්ක එකතු වෙලා හිටියොත් දිගටම හදා ගන්න පුළුවන්. අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා.